व्हाट्सअप गाइस आई एम याक्सा मैं कीप अप देख मेरे असल मगे कहा ना मैं टाइपोग्राफी वीडियोस करने को हम दिखे इतनी टाइपोग्राफी वीडियोस करने और देखा थी एप्पल इवेंट सीरीज है इतनी ओगोलो गुडक एप्पल फैन के ने को मेरे देखा थी ना गुडक में क्या ना और टक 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 गाल सात दिन एक के वचन टिक टक गाल इक मिनट मूव है ना नत्त नंबर्स मार हुए ना मैं वोट क्या टाइपोग्राफी वीडियोस के लिए इतनी मैं के दमा अद वीडियो के खाता करने अभी हम ना टाइपोग्राफी वीडियो का खदन इकता हम केटीए मत पलनी पाड़ना अनिवार्य Adobe Premiere Pro वर्ल्ड इंट्रस्ट कहती अनिवार्य लाइक करना कमेंट करना अमत करना पल सब्सक्राइब करना मगे चैनल लेकर मुखद दिखेट मम Adobe Premiere Pro ट्यूटोरियल्स DaVinci Resolve ट्यूटोरियल्स ओगल का अनिवार्य सब्सक्राइब करना अभी अमु इलां कदा टाइपोग्राफी वीडियो अद टाइटल इधर मैं टाइपोग्राफी वीडियो हदन कल अब आवश्यक दीवा तीना मम की अन्न मुल उना ओण पलवे अब ओण पाराग्राफी का डिस्क्रिप्शन लुकट मेकट सामान्य वाक्यहतर भाग डिस्क्रिप्शन आगे कंटेंट का डिपेंड इतनी मैं वाक्यहतर भाई मुनाद तीय मेकना कथा करना वाक्यहतर भाई तीय नोने वो आ प्रोडक्ट का गिना करें वो मोकर कंपनी की गिना कथा करें ये देवल टीक मेके दागे वागे हईलैट देवल टीक इध पड़ी फेराय का कदा कर पेराग्राफी का कदने वाग प्रोडक्ट तीन प्रोडक्ट मेके इंट्रोड्यूस करें मेके दिन की फीचर्स मेवा मेके बेनिफिट तीन मेवा मेके मोखड़ प्रोटीन वर्ल्ट संबंध मोखड़ ब्यूटी वर्ल्ट संबंध मेके स्किन वर्ल्ट मेचर तीन मेवा पर्सेज इकना नंबर्स मेक तवरी क्लास इतनी मंकी वागे पड़ेन मार्च देखा पेराग्राफी देवनी देवनी देता मेके एनिमेशन लेकिन मैं एनिमेशन वाट आवश्यक मिस्टर हॉर्स कंपोजिशन इतनी मैं मिस्टर हॉर्स कंपोजिशन कथा करना मेगा Adobe After Effects Adobe Premiere Pro की दिखा इतनी कंपोजिशन बड़ी विस्तार मम डिस्क्रिप्शन के लिंक कदा इकड़क बड़ा पूरा वाट डाउनलोड कर इंस्टॉल कर इतर दी डोड कर इंस्टॉल कर तेरे अर्थना मम वीडियो विनमक रहा इतनी मे कंपोजिशन की वाट पड़ा एनिमेशन का कमी एनिमेशन का दंड मेके मॉडल निका टाइप का मेक निका पड़ पड़ी एनिमेशन आप बल वीडियो मुखदे मैं एनिमेशन टी अदागर बस अब मुनाद ओण तुंगण देता अब ओणवा फुटेज की वाकान वाकानी वाक प्रोडक्ट एमता वाक कंपनी का वक्त दिखना वाक गेमिंग बोलवा प्रोडक्ट ओण दिखना मम मगे मगे मेशीन के पड़ी क्लिप्स टिका रू फुटेज टिका मम्मी लाव लाव कर बलम अभी वीडियो की देखिए इधे फुटेज की बैकना मेक लास्ट कर वीडियो फुटेज दाणा फोटो दाण बल एडिटे मुड़ी इध मेकट वगेम इत मेकट दी अदाने Adobe Premiere Pro After Effects बुड़वा मैं टाइपोग्राफी वीडियो की इध Premiere Pro बुड़वा अब मैं Premiere Pro सीरीस Premiere Pro After Effects दंडी आई वगे Premiere Pro लेसी बलम अद ग्रांड कहो मत की किसी वजह से ना हमें Adobe Premiere के सीक्वेंस का कदा करना ये दिन आ मामी इधर ना उगल में है मोम सीक्वेंस का कदा ना दारना के लिए मैं के ये दिन मामी इधर न्यू वाला गिला सीक्वेंस का कदा ना मैं क्या दर मेरे इन हाथ दरना मामा डिजिटल DSLR हाथ दरना पुलवाम एम ना दंग आटे HDV 1080 हाथ करना ये एक तमा टाइप हाँ सीक्वे कदा दी मेके सैज वेडे 1080 पिक्सल रेजल्यूशन बला दी मम अदागत टेक्स्ट इध मेदन पड़ी टेक्स्ट मैं कल की टेक्स्ट अदागन दिखाने मम्मी टेक्स्ट हेपर स्क्रीन इक दागना मम्मेन मेके कलर्स टागन मम्मेतन अदन कलर्स सुधु सह कलुतर वाट कम पाटा दागन पुलवा कम प्रोडक्ट अतिरना पाटा मेक आदागन पुलवा कम आदरण पुलवा इतनी मम्मी एपल इवेंट दिन महापोई मम सुधु कलुदी तोरगण कल मेदरी आट अदागन स्क्रीन इकड़की इला
new bin එකක් හදාගන්න නම් palettes කියලා color plates එහෙම නැත්නම් color palette වලත් වඩම නැවටි color slides හදාගන්න නම් ඉතින් මම slides කියලා මේක දාගන්නවා slides කියලා දාගත්තට පස්සේ පාඩ පුළ මෙතන කැමති slide වල පාඩ වල ටික හදාගෙන යන්න ඉතින් මම කලින් කිව්වා කගේ සුදුයි කලි විතරක් ඉඳන් මම පාවිච්චි කරන්නේ මම මෙතනදී හදාගන්න new item වලට කියලා වඩ බලා ගන්න පුළ color matte කියලා item එකක් තියෙනවා ඉතින් මේක වෙන්නේ color තනි පාටවල හැදෙනවා මේ sequence එක බලන්න බලමු එක එකක් දාලා ඉතින් මම මෙතනදී color matte කියනවා ඉතින් මෙතනදී ආනවා මොකද resolution එක කියලා ඉතින් මේකේ මගේ width එක වෙන්නේ height එක 1080යි width එක වෙන්නේ 1920යි මම මේක දාලා frames ගන්න මම එක frame එකක දෝ විදිහටම තියලා අනිවාර්යෙන් මතකද මෙතන දාන්න square pixels කියලා ඉතින් square pixels වල මම දාගන්නවා දාගෙන මේක එන්ටර් කරනවා එන්ටර් කරලා ඔයාලට මාස බලා ගන්න පුළුවන් මේ වගේ color box එකක් මේ color box එකෙන් ඔයාලට කැමති පාටවල් select කරන්න පුළුවන් මෙතන ඔක්කොම ටික දිනවා ඉතින් මම මෙතනදී white tag එකෙන් white ගන්නවා ඉස්සෙල්ලා ඉතින් මේකට අපිට white කියලා දෙන්න පුළුවන් මේ විදියට ඒක හරිම නිවි හරිම clean මේ premium pro වල වැඩ කරගෙන යද්දි ඉතින් මම මේක ඇදගෙන ගිහිල්ලා මෙතනට දානවා ඔයාලට වෙනා time line එක සුදු උනා टाइम ඔයක සිලෙක්ට් කරන ඔයාලා පේනවා මාක එකක් දැන් වැඩිලා තියෙනවා. ඉතින් මේ තප්පර ගන්න වීඩියෝ එකක් තියෙනවා. සෑහෙන වෙලාවක් යන අපිට මේක පොඩ්ඩක් හදාගන්න. මම කෙටියෙන් ඔයගලන්ට ස්ලයිඩ් 3-4ක් කියලා දෙනවා මේක කොහොමද කරගන්නේ කියලා. ඉතින් මම බලන්න මේ විදිහට දාලා තියෙන්නේ. මේවා ඔයාලා දැකලා දී එකලංග මාරු වෙනවා. අපි බලමු කොහොමද හදන්නේ කියලා. හරි. ගන්න. මම තව එකක් හදාගන්න කළු පාටින්. හරි මම බ්ලැක් දැම්මා හරි මට දැන් මම මෙතන බ්ලැක් එකක් ගිහිල්ලා ඇදලා දානවා මම මේක පොඩ්ඩ අඩු කරගන්නවා අඩු වෙන විදිහ ලයිම් ලයින් එක මේ විතර මම ලොකු කරගත්තොත් හරි මෙයා සමාන වෙලාවල් වලින් හදා ගන්න ඕනේ මේ මාඩල් එකක් තේරෙන්නේ නැහැ වගේ නේ මේ දෙක එක උඩ තියලා මේ විදිහට හදන්න එතකොට මේ පැත්තෙන් සමානව මේක මාඩවට වෙනද ඒ දැන් වෙලාව මදි ඊටවඩා ඉක්මනට මේවා මාරු වෙනවා. ඒ කියන්නේ මෙච්චරක් විතර වෙලාවකින් අඩු වෙනවා. මේක ඇහි කියවන්න පුළුවන් ගන්න තියාගෙන මේක අඩු කරන්න. බලමු දැන් ඩග්ගල මාරුනවා. හරි දැන් ඩග්ගල මාරුනවා කඩින්ඩ වැඩ. මේක උඩ ඊළඟට ටෙක්ස් දාන්න ඕනේ. ඉතින් මම මේක උඩට ගිහිල්ලා මම යනවා මගේ ටෙක්ස් පැනල් එකට. මම කලින් කිව්වා ඔයගොල්ලෝ ගන්න කියලා පැරග්‍රාෆ් එක කලින් වගේ. ඉතින් මේ පැරග්‍රාෆ් එක පොඩ්ඩක් බලන්න ඕනේ කොහමද කඩන්නේ කියලා. මෙතනදී highlight වෙන වචන ටික ලොකුවට දාන්න ඕනේ. ටිකක් අර වැඩක් නැහැ වගේ හිතන වචන ටික පොඩියට දාන්න ඕනේ. highlight වෙනවා අපි enhance කරගන්න ඕනේ. මේ වීඩියෝ එක typography එකක් ඉඳන් අනිවාර්යයෙන් මේ දේ කරන්න. ඔවා මේක highlight කරගෙන ඉන්න ඕනේ. ඉතින් මම මෙතන මේක මතකෙන් කරගෙන ඉන්න මට ඕනේ දේවල් මම දාන්න ඉන්න. මම මේක ඒ විදිහම කරනවා. ඔයාලට ඕනේ නම් notepad එක වෙනම අරගෙන ඒක highlight කරගන්න නැත්නම් word එක ගහලා bold bold කරගන්න. ඉතින් මම මේ ටික මේ විදිහට තියාගෙන पर्सनल कंप्यूटर ईस्टन टेक्स्ट गहन लेदी मम करे गोस आड़पी मारे मे क्रम मिस्ट होगी मिस्ट हो मम्मी पेन मम टेक्स्ट मे बुक्स මම මෙතන දානවා මම මේක පේස්ට් කරනවා හැබවට මේක පේන්නේ නැහැ මොන පාටද තියෙන්නේ ඉතින් අපි යනවා ග්‍රැෆික් එකට ග්‍රැෆික් ටැබ්ලට් එකට ගිය පස්සේ ඔයාලට පේනවා මෙතන එඩිට් කියලා බටනක් තියෙනවා ඉතින් මෙතන ගිහලා ඔයාලට පුළුවන් මේ ෆිල් කලර් එක බ්ලැක් වලට දෙන්න බූ මොන්න මේක මේ විදිහට ආවා ඉතින් ඔයාලට පේනවා ඉතින් මේක ටිකක් එක දිගට යනවා වගේ ඉතින් අබ්බල් මිලඟට ගිහින් මොකද කරන්න කියලා මේ කොටුව හරියට මැද්දට කරගෙන ඉන්න ඕනේ වා හදන වචන සහ මේ ෆොන්ට් එක තේරීම මාර වැදගත් සමහර ටයිපෝග්‍රෆි එකක් කැපිටල් වලින් උත්තරන සිම්බල් වලින් උත්තරන ඒක
ගොඩක්ට ගනුව මේ වැඩයි ඉතින් මම මේක සිම්බල් වලින් කැපිටලයිස් සෙන්ටර්ස් වර්ඩ් වලින් තමයි මම කරගෙන යන්නේ ඉතින් මම ඒක හින්දා මෙතන මේ විදියට ෆොන්ට් එක සිලෙක්ට් කරගන්නවා නෙක්සා බෝල්ඩ් ඉතින් නෙක්සා බෝල්ඩ් එකට ඉතුරු එකක් දාගන්නවා හරි දැන් ටිකක් ලස්සනයි වැඩේ මම ෆොන්ට් එක පොඩ්ඩක් මේ ටික සිලෙක්ට් කරලා ෆොන්ට් එක පොඩ්ඩක් टाइपोग्राफी वीडियो लोकना पड़ेटा हईलट लोकवेटी पड़ी मेघ मेरे अड़क आड़ पैन अभी वेड हारी मेक अभी सेंटर पोजिशन कड़ी सेंटर पोजिशन हाड़ पड़े वाड़ी इला मिन्नमे लाइन वर्टिकल लाइन हॉरिजॉन्टल पास मे दिखे आड़ पैन हरी वीडियो मेदर थिंग देक हदाग हरी दें अब वचन वचन मेकट खड़ा इध मेक रही मम दें पर्सनल कंप्यूटर की लुक हदाग मेदी मेक कुछ फेस कर मन दीपाड़ा मेक फेस करना पेन मेदनि एडवा ఏక అవడ పసే మమ ఇలంగడ కరన్నే మే పర్సనల్ గెనికి ఇలంగడ ఎన్నోడి ఇలంగడ మం కరన్నే మే దేవని ఎకడ సెలెక్ట్ కల్ల మత గదువ ఓ మే ఏ కియన ఎక ఈ ఫిల్ కలయక సుదు దెన్న ఎతకొడ మే వెడే హారి ఇలంగడ వడబెన మెదర్ అనిమేషన్ ఎక్ పిల్ల పసే మే తుంగిని ఎక గిల్ల మేము ఉడిన్ దాన్న ఇది మెదర్ ఇడమ అది హింద మం బొడ మే కహదా గన్నవా ඉතින් ඊළඟට කරන්න තමයි ආවදන් මේක හදාගත්තොත් ඔයාගේ ඔඩියෝ එකට මංග ඔඩියෝ එකක් අපිට අවශ්‍ය නැහැ අනිවාර්යයෙන්ම මේ ඔඩියෝ එක එකතු කරන්න ඕනේ මෙතනට ඉතින් මං යන්නේ ඔඩියෝ එක එකතු කරන්න ඉතින් මං කලින් කියලා දීලා මේ ෆයිල් මැනේජ් කරන්න කොහොමද කියලා හරියටම ඉතින් ඔයා ඒකත් අනිවාර්යෙන් බලන්න ඉතින් මම මෙතනදී ඔඩියෝ කියලා දාගෙන මම මේ ඇතුළට මගේ ඔඩියෝ එක ගිහිල්ලා දානවා මෙන්න මේ ඔඩියෝ එක ගිහිල්ලා මම දානවා मगे प्रीमियर प्रो वो थिंग हाड़ी मैं ओडियो कदम मम्मी ओडियो कदा मिथन हाड़ी ओट बड़ा कंट नहीं तो मैं ओडियो क्या ओ हरियो बड़ा मे ओडियो बीट बेन तक हरियो कटआउट करना बीट कैपे एक अनिवार्य मेक मे बीट हदागण इध मेतन चाहा मे ऑडियो एन एतन रखा अब मेक वैगेट मारवा बल मेरे मे अड़गन गील मे बीट कैपन दंडगील तीन इतना अब वीडे हदगी मारवेना थिंग मम के रही बीट दुपा तीन थिंग मेतन मे पर्सनल कंप्यूटर की मम क्या नम इट पास पर्सनल कंप्यूटर की एंड पर्सनल कंप्यूटर की मम एक सुट पास मे मेके मेदन विनला पर्सनल कंप्यूटर की सिलेक्टर अब बड़ा कंड पड़ा पर्सनल कंप्यूटर की मम्मी मे पेदर तीन से आए सुण एनिमेशन कोई भी दे दें मेन मेरे एनिमेशन मारे मैं बीट पड़ना कोई भी दे अब मेदन चाले चुन कटा मेतन एक मेतन एक मेतन इधी मम्मी का एनिमेशन मे भी दे दंड कड़ना हर बड़े मुख दूर मीदर मेक एदगना अभी बड़ा मेक
ඊට පස්සේ දෙවෙනි එක පටන් ගන්න ඕනේ මෙතනින්. ඊට තුන්වෙනි එක පටන් ගන්න ඕනේ මෙන්න මෙතනින්. මේක තමයි ඇකියුරේට් වැඩේ කරන්න ඕනේ. ඉතින් මම ඔයාලට අග්ගාල කියලා දෙන්න ඕනේ හින්දා මේක කරනවා. බලමු කොහොමද පේන්නේ. ඒකට පේනදි මම කරපු වැඩේ අනිත් පැත්තට වෙලා තියෙන්නේ. ඉතින් අනිත් පැත්තට වෙලා තියෙනවා මේක පොඩ්ඩක් අනිත් පැත්තට දැන් වඩ වෙන අකුරු ටික යනවා. අකුරු ටික යන්නේ නැමේ ඕනේ අපිට බලනටම පේන්න ඕනේ. ඒක විතරයි. එහෙනම් අපි මේ කරපු වැඩේ කරන්න තියෙන්නේ අනිත් පැත්ත. දැන් මේකේ පළවෙනි එක සිලෙක්ට් කරලා මෙතන ග්‍රැෆික් වලට ගිහිල්ලා මේක මේ ඔය කියන ගැලේ මෙන්න මේ ටික සුදු කරලා දාන්න තියෙන්නේ. ඊපස්සේ මේක කරන්න ඕනේ මේ ගැලේ ඔය කියන ගැලේ සුදු කරනවා. කම්බියුඩ කියන ගැලේ හංගනවා. ඉතින් අපි මේක සුදු කරලා වහනවා. ඉන්නකොට වෙනදි පර්සනල් කම්බියුඩ කියද්දි මේ තුනම කළු වෙලා තියෙන්න ඕනේ. බලමු දැන් වැඩේ එන්නේ කොහොමද කියලා. මම දැක්කයි මං කිව්වා වැඩේ හරියට වෙන්න ඕනේ. මං හිතන්නේ දැන් වැඩේ හරි වාඩි ඇරගෙනා. ඉතින් මේක මං කිව්වා වගේ ටිකක් වෙලා යන වැඩක්. නම් බලමු ඊළඟට මොකද කරන්න පුළුවන්. ඊට පස්සේ මං කරන වැඩේ මේකේ කළු පාට කරන මාරු කරනවා. මං ගන්නවා ටෙක්ස්ට් බොක්ස් එක මෙතනින්. හරි නේද? ඊස ජෙනරල් පර්පස්. මේ ඊස කියන කැලල මං මෙඩම සයිඩ් දෙකකට ගන්නවා. ඉතින් බලමු සයිඩ් දෙකකට ගන්න ඕනද කියලා. මෙතනදී මම ඊස කියන එක ගන්නවා. මීට් එක කැපෙන්නේ ආයි මෙතනින්. මෙන්න මේ හරින් කැපෙනවා මීට් එක. මම මේකම සයිඩ් එකක් කරන් දාගන්නවා එහා දැනටත් හරියට බීට් එක එදෙනින් ගැදෙනවා ආයිලංගක් දාගන්න මෙතනට හරියටම මේක නූලටම තියෙන්න ඕනේ මා කරගෙන යද්දි වෙනද zoom කරාම සමහරලාට මේ දෙක හරියට මේ වෙලා නැහැ ඉතින් ඔයාට එකට කරන්න බලන්න ටූල් බොක්ස් එකට ගිහිල්ලා මේ දෙක ස්ලිප් එක අරගෙන මෙහෙම එහාට මෙහාට කරන්න පුළුවන් මම එහෙට මෙහෙට කරන්න යන්නේ ෆ්‍රේම් එකයි තියෙන්නේ හින්දා මම මේක මේ විදිහටම තියනවා තියලා මම මේ විදිහට හැදුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ටයිප් එකට මම හැදෙන්නේ බලමු ඊළඟට මොකද ගන්න කියලා මම මෙතන ඊස කියන කැලල ගත්තා ඊස කියන කැලල ගත්තා ඊට පස්සේ අපි කරන්නේ මේ ටෙක්ස්ට් බොක්ස් එකම කොපි කරන් ඇවිල්ලා මෙතනට දානවා දාදී අනිවාර්යයෙන්ම ලේයර් එක සිලෙක්ට් කරන්න V2 කියලා ඉතින් මම ලේයර් එක සිලෙක්ට් කරා ඒනම් මෙතන තියෙන කම්පියුටර් එකේ කම්පියුටරේ අපිට ඕනේ ඊස් කියන එක විතරයි මම ගන්නෙ. ඉතින් මේක කලයක ෆිල් වෙන්න ඕනේ සුදු පාටින්. හරි. මම මේක මෙතන ඩිලෙක්ට් කරගත්තා. හරි. මේක වටනවා. මම මෙතන දානවා ආයි මේක කොපි කරගෙන ඉන්න මෙතනට දානවා. ඉතින් ඔය ගර්ල්ස් එක හරියටම ඉවරන දැන් තියන්න. මේ ඊස් ඉන වචන තිබ්බා. ජෙනරල් පර්පස් කියලා එක දිගට තියෙන්නේ මෙතන දෙවෙනි වදනට දානවා ඊස් හර් බලම් වලට ගිහිල්ලා ඒ පොඩ පොඩ හැදීගෙන යනවා මේකට සෑහෙන වෙලාවක් යනවා හදන්න මොකද මේ ෂෝට් මැච් කරන්න ඕනේ මේක ටයිම් එකට ඇඩ්ජස්ට් කරන්න සෑහෙන වෙලාවක් යනවා බීට් වීඩියෝ එකකට ඉතින් ඊළඟට මම කරන්නේ මේක සීදර හදලා ජෙනරල් පර්පස් කියලා මම ජෙනරල් පර්පස් කියන ලොකු වටන එක කොපි කරගන්න කොපි කරගෙන ඇවිල්ලා මෙතනට ආය දානවා හැබැයි ඔයාලට පේනවා දැන් මේක මේ විදිහ හැදීගෙන යනවා. හැබැයි මේක ටිකක් වචන නිකන් වගේ යන්නේ. ඔයාලට පුළුවන් මේ වගේ වැඩක්. වෙනා වැඩේ. හරියට වැඩේ වෙනවා. හැබැයි මේක කම්බලිය. මේ ඊළඟට කරන්න පුළුවන් දේ තමයි මේක ඩැඩ් කරන මිස්ටර් හෝස් එකේ animation ටික. ඉතින් මේක මාරම ලේසි කරන්න යන්න ඔයාගේ
කලින් ඉන්ස්ටෝල් කරගෙන මේක account එකක් හදලා මේක log වෙලා ඉන්න ඕනේ. ඒ ගැන Mr. Hose ගැන මම පස්සේ කියන්නම් ඔයගොල්ලෝ කොහොමද කරන්න කියලා. අපි යනවා Windows වලට extension වලට premium combos එකේ. ඉතින් මේ premium combos එකට ගියාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේක මෙන්න මේ විදිහට ඇකිල්ලා තියෙන. ඉතින් මෙතන ඔයාලා ගන්න පුළුවන් එක එක ಜಾති ගොඩක් තියෙනවා free දීලා. ඉතින් මෙතනදී animation දාන හැම්බැලියකට මෙන්න මේ ටික වැඩක් ගන්න පුළුවන් වෙනවා. මම කරන්නේ මෙතනින් එකක් මෙතනට හැදලා දානවා. ඒ කොහොමද අපි කරන්නේ ඒක? මම දැන් මෙතන මේ general purpose screen එකට මම දානවා මෙන්න මේක ඇදලා මෙතනට. මේක ඩියොක් කියනවා load වෙනවා. හරි. load වෙලා ඉවරයි. කොහොමද වෙනවා? දැන් මෙතන මේ screen එකේ මම මේ ටික එහාට කරොත් මෙන්න මේ විදිහට මෙතන තියෙන Mr. Host කියලා මේගොල්ලන්ගේ brand එක තමයි මෙතන එන්නේ. මොකද මේක animation එකකින් තමයි මේක එන්නේ මෙන්න මේ. ඉතින් මම මෙතන දානවා මගේ වචන ටික. general purpose කියන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. මම දැන් මේ general purpose කියන්නේ මන් දාපුව ඩික් කරලා දානවා. දැන් මෙතනදී මේක මේ විදිහට දාගත්තට පස්සේ ඔයාලට පුළුවන් යන්න editing වලට editing වලට ගිහිල්ලා මේක අපිට දැන් මෙච්චර ලා මේක තියන්න බෑනේ. animation එක close වෙනවා click අපිට close වෙන කැලේ වැඩක් නෑ අතරම. ඉතින් මෙන්න මේ හරියින් මේක cut කරගන්න cut කරන හැටි tools ඔක්කොම කියලා දීලා දෙනවා premium එකේ ඔයාලා ගිහලා බලන්න පුළුවන් ඒවා. ඉතින් මේ animation එක මෙතනට යනවා. ඉතින් මේ animation එක මෙතනදී ගියපස්සෙ උඩට ගන්න දෙවි. මේක මෙතන ගෙනල්ලාවිල ආඩක select කරන ආඩකින් වෙන්නේ මට මේක speed එක වැඩි කරගන්න පුළුවන්. බලමු මොකද වෙන්නේ කියලා. වඩ වෙනදි මම දැන් මේක මෙතන run කරාට general per කියන කැලෙන් විතරයි ඉවර වෙලා තියෙන්නේ. මේක මේ purpose කියන කැලේ නෑ. ඉතින් මේ කරන්න තියෙන්නේ මේවා nest එකක් කරන්න මම nest ගැන දීගෙන කියලා දෙන්න. nest එකක් හදලා මම දැන් දාලා මේ nest එක speed කරලා බලන මොකද වෙන්නේ කියලා. දැන් general purpose කියන එක වැඩ කරන බලමු අපි. දැන් දාලා ඉතින් මේ විදිහට බීට් එකට හදන්න. එක පොඩක් ස්පීඩ් එක නම් ওই විදිහට තමයි මේ ට්‍රාන්සිෂන්ස් මාරු වෙන්නේ. ඉතින් මේ විදිහට මේක යන්න පුළුවන්. ගම ඊළඟට ගන්නම් මෙතන මේ විදිහට හදාගත්තට පස්සේ ජෙනරල් පර්පස් එකෙන් පස්සේ අපි ආයෙ එනවා. මම කැමති මේ ජෙනරල් පර්පස් කියන එකට අපි දාගන්නවා නම් සුදු පාට වගේ දෙයක්. පාට ගන්න දින මේ නෙස්ට් එක ඔබලා අතුලට ගිහිල්ලාට පස්සේ ඔබට බලා ගන්න පුළුවන් මේ මිස්ටර් හෝස් එක ආයෙ ওই විදිහට ඇරෙනවා. පරබලම් ටෙක්ස්ට් එකේ කලයක දාගන්න කළු වලට මම දාගන්නවා කළු වලට දාගෙන මම කරන්නේ මෙතනට ගෙනල්ලා මේ වයිට් එක කොපි කරගෙන මේ බ්ලැක් එක ඩිලීට් කරලා මෙතනට දානවා වයිට් එක අනිවාර්යම දාදි ලේක වාරන මුකට වැටෙන්නේ කියලා මම දානවා මේක මම බලමු මොකද වෙන්නේ කියලා මේක ඒ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේක යනවා කියන්නේ ඉතින් මාරම වෙලාවක් යනවා මේක හදන්න. මේ විදිහට වෙලාවක් යනවා සෑහෙන මේක හිමින් හිමින් හදාගෙන යන්න තියෙන්නේ. ඉතින් මම ඔයාලට වෙන ෂොට් දෙක තුනකුත් දාලා පෙන්නනම් මම ගත්ත. මම ආයි බින්න කරගෙන මගේ රෝ ෆුටේජ් ජස්ට් එක දානවා. ඉතින් මේකේ ඉන්නේ මම ගත්ත මගේ කම්පියුටර් එකේ තියෙන ෆයිල් වර්ගයක් තියෙන්නේ. මොමේන මේ රෝගිනේකට ගිහිල්ලා මේ ඔක්කොම ටික හදලා මෙතනට දානවා. ඉතින් මම මේක ඇල්ල මේ විදිහට අරගෙන මේ ගන්නේ මම වීඩියෝ පාට් එක විතරයි වීඩියෝ පාට් එක අරගෙන මම බලන බීට් එකේ මේක දාගන්න. මෙතන බීට් දෙකක් යනවා දෙකක් යනින්ද බලමු දෙකන කන්න ෂොට් එක. ඊළඟ
පොඩි ක්ලිප් තම අවශ්‍ය වෙන්නේ ඇත්තටම මේ ගොඩක් ලොකු කෑලි අවශ්‍ය වෙන්නේ නැහැ මේ වෙනදි වඩ මේකත් වෙනටම වීඩියෝ වෙලා දිනවා අපි හොඳම කෑල්ල තමයි හැම වෙලෙම පාවිච්චි කරන්නේ මේ වැඩේට ලස්සන වෙන්න මම හිතන මේ හරියනම් කෑල්ල බ්ලැක් කීලා යන කෑල්ල හොඳයි කියලා ඉතින් මම බීට් දෙකකට දාගන්න පුළුවන් වෙන්න මේ විදියට මේව දාලා බලමු මේක ඉතින් මේ විදියට මානුව කියනවා වාට පුළුවන් මේ වගේ ටෙක්ස් දාන්න ඉන්නේ හරියම ලේසි කරන්න වාට ගන්න දෙන වයිට් එක දාන්න ඉතින් මම වයිට් එක සිලෙක්ට් කරගෙන ඇවිත් ඉතින් මේක වයිට් සිලෙක්ට් කරලා මේක උඩින් දාන්න කලින් අනිවාර්යයෙන්ම ලේක් බාන්න මොකද්ද ඉන්නේ කියලා ලේක සිලෙක්ට් කරා මේක මෙතනට ඇඩ්ජස්ට් කරන්න තමයි තියෙන්නේ හරි ඇඩ්ජස්ට් කරා कीबोर्ड के लिए मैं टाइप करना मैं कीबोर्ड के लिए टाइप करा आई थिंक वहां पे एनिमेट टू इनने ना अबे वाले इधर मिस्टर हो सके का जनरल देम मोस्ट नहीं क्या मैं वाके क्या करने वा गाने पर टाइप ओवर टा मैं वाके वो गाने ना है मैंने मैं उड़ते ने वो कोगी ना लॉस में अभी एक आगे ना बालम मुंगा देने के लिए ठीक है हां හරි animation එක වඩ තමයි edit කරගන්න ඕන නම් මෙතනින් මේ select කරලා මෙතන position ඒ වගේ text එක bold වෙන ඕනද ඒ වගේ මේක text එක මොන විදිහට දෙන්න ඕනද කියන දේවල් ටික දාන්න පුළුවන් හරි මම මෙතන ගෙනල්ල මේක දානවා මෙන්න මේ විදිහට වඩ බලා ගන්න පුළුවන් මේක එන ඉතින් මේකත් මම මැස් කරනවා මොකද ඊට පුළුවන් මොනවා බලා ගන්න මෙන්න මේ විදිහට තමයි මේක අපි හදන්න පුළුවන් බීට් එකට එන මියුසික් එකට එන ටයිපෝග්‍රාෆි වීඩියෝස් ඉතින් මේක හදන්න ටිකක් සෑහෙන කාලයක් යනවා ෆුටේජ් ගලපන්න ඕනේ දබ්බරෙන් දබ්බරෙන් මේ ෆේක් හරියට මාරු කරන්න ඕනේ ස්පෙලින් හරියට හදා ගන්න ඕනේ පැරග්‍රාෆ් එකක් හරියට හදා ගන්න ඉතින් මේ දේවල් කරන්න ටිකක් වෙලා යනවා ඉතින් මම සරලව කිව්වෝ විදිහට තමයි වාට දබ්බර 40ක් දෝනේ ටික කාලයක් හරි ගොඩයිස් හරි පැරග්‍රාෆ් එකක් මතරම හෙඩින්ස් ඔය වගේ දේවල් සෑහෙන ප්‍රමාණයක් තියෙන මේක හදාගෙන යද්දි ලස්සන කරගෙන යන්න ඉතින් ওই විදිහට තමයි බේසිකලි ටයිපෝග්‍රාෆි වීඩියෝ එකක් හදන්නේ මම දන්නවා මොන හරි දෙයක් ඉගෙන ගත්ත මගේ channel එකෙන් ඉතින් අනිවාර්යයෙන්ම channel එක like කරන්න comment කරන්න subscribe කරන්න අනිවාර්යෙන්ම අමතක කරන්න එපා අලුත් වීඩියෝ එකක් මම ඉක්මනටම ගේනවා තව fan tech experience එක ගැන සමාල්ලට වීඩියෝ ඊළඟට එයි බලමු මොකද වෙන්නේ කියලා Adobe Premiere Pro වලත් වීඩියෝ දිගටම එනවා මේ වගේ ඔයාලට දේවල් ඔයාලගේ කැමති විදිහට බලලා like කරන්න comment කරන්න ඒ වගේම ඒ දේවල් මම ඉස්සරහට බලලා ඔගලන්ට කියලා දෙන්නම් අලුත් වීඩියෝ එකේ ඉක්මනට හම්බෙමු මම ආයෙත් සසයි.